ආයුබෝවන් කියලා පිළිගන්නවා adabed.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරගෙන ආවේ අතේ තියෙන බජට් එකට ඔයාලට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මිල 384,000ක් වන පර්චස් 480ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය වාරියපොළ. සංචාරක හෝටලයකට, කබාන එකකට, බුලත් ගොවිතැනකට, අන්නාසි වගාවකට වඩා සුදුසු ඉඩමක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. දෙවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චස් 1,13,000ක් වන අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය ගම්පහ. නළ ජල පහසුකම් හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. තුන්වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 2,00,000ක් වන පර්චස් 45.75ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය වේයන්ගොඩ. ජලය හා විදුලිය පහසුකම් ඇත. ඉඩමේ පොල්ගස් සහිතයි. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හතරවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් 10ක් වටිනා අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය දොම්පේ. ජලය හා විදුලිය පහසුකම් ඇත. දොම්පේ නගරයට, කොළඹ නගරයට, ගම්පහ නගරයට ආසන්නයේ මෙම ඉඩම් පිහිටලා තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. පස්වෙනියට අරගෙන ආවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 3,00,000ක් වන පර්චස් 41ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරයේ බෝගහගොඩ. ජලය හා විදුලිය පහසුකම් ඇත. ඉඩමේ තේ සහ ගම්මිරිස් වගා කරලා තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හයවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 4,05,000ක් වටිනා පර්චස් 12ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරයේ තුන්තාන. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. හත්වෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 2,50,000ක් වන පර්චස් 15ක ඉඩමක් ගැන. ආසන්නම නගරය කුරුණෑගල. ජලය හා විදුලිය පහසුකම් ඇත. වාසස්ථානයකට වඩා සුදුසු ඉඩමක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. අටවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 3,75,000ක් වන පර්චස් 6.8ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය ගොඩගම. නිවසක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. නවවෙනියට අරගෙන ආවේ සබරගමු පළාතේ රත්නපුර දිස්ත්‍රික්කයේ මිල 45,000ක් වන පර්චස් 15ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය බලන්ගොඩ. නිවසක් හෝ ව්‍යාපාරික ස්ථානයක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. දහවෙනියට අරගෙන ආවේ මධ්‍යම පළාතේ මාතලේ දිස්ත්‍රික්කයේ පර්චස් එකක මිල 6,00,000ක් වන පර්චස් 15.5ක ඉඩමක් ගැන.. ආසන්නම නගරය මාතලේ. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. 11 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ මිල ලක්ෂ 18ක් වන පර්චේස් 10ක වටිනා ඉඩමක් ගැන. ආසන්නම නගරය පස්යාල. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 12 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ සම්පූර්ණ මිල ලක්ෂ 119ක් වන පර්චේස් 14ක වටිනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කඩවත. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. 13 වෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මිල ලක්ෂ 43ක් වන පර්චේස් 43යි 3ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය ඉබ්බාගමුව. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිಷ್කලංක පරිසරයක පිහිටි මෙම ඉඩම පදිංචියට හෝ ව්‍යාපාරික ස්ථානයකට වඩාත් සුදුසුයි. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 14 වෙනියට අරගෙන ආවේ සබරගමු පළාතේ කෑගල්ල දිස්ත්‍රික්කයේ පර්චේස් එකක මිල ලක්ෂ 1.70ක් වන පර්චේස් 90ක ඉඩමක් ගැන. ආසන්නම නගරය පොල්ගහවෙල. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. 15 වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයේ පර්චේස් 18ක අගනා ඉඩමක් ගැන. පර්චේස් එකක මිල ලක්ෂ 14ක් වෙනවා. ආසන්නම නගරය මාලබේ. ඉඩමේ කොස් පොල් කුරුදු වැනි භෝග වගා කරලා තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට අපි ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්..